ಜಗತ್ಮುನಿ, ಮಮ ಅಹನ್ಕೆಮತಿ ಅತರ್ಮ ಮೇ ಮೇ ಕ್ರೀಡಾಮಿತ್ಮ ವರ್ತಮಾನ ಕ್ರೀಡಾಮಿತ್ಮ ಮೇಡ ವಾಕ್ಯಾನ್ನು ಒಣ್ಣೇ ನಮಗು ಮಮ ಅಹನ್ಕೆಮತಿ ಮೇಕ ಅತ್ತರ್ಮ ಮೇ ತೀಂದು ತೀರ್ನ ಗನ್ನು ಕೊಟ್ಟ ಕ್ಯಾಬಿನೆಟ್ಗೆ ಸಾಕಚ್ಚಾ ಕಲ್ಲ ಮೇವಗಲ್ಲ ಗನ್ ರಟೆ ಆರ್ಥಿಕ ಮಿತರಂಗ್ ದುರುಟ ವೆಟಿ ತೀನ ಅವಸ್ಥಾವಕ ತಮೈ ಮೇ ರಟೆ ಜಾತ್ಯಾಂತರ ಕ್ರೀಡಾಂಗಣ ತಿಬಿದ್ದಿ ಮೇ ಸಾ ವಿಶಾಲ ನಾಯಿಮುದಲ ಕರಗನ ಮಿರಿ ಕ್ರೀಡಾಂಗಣ ಹದ್ವಿ ಮೇ ಗೀತರಕ್ನ ಮೇ ಹಂಬಂದೊಟ ಸೇವನಾಗಾರ ಮೇವಾ ಮೇ ಮಂ ಪ್ರಶ್ನೆ ಕಲ ಹಂಬಂದೊಟ ಸೇವನಾಗಾರ ಇವಾಗೆ ಹಂಬಂದೊಟ ಅಪೇ ಮತ್ತಲು ಗುವನ್ ತೊಟ್ಟು ಪುಳಕ ಮೇವಾ ಅದ ಬಿಲಿಯನ ಗಣನ್ ತಮಾಯಿ ಪಾಡುವ ಮೇ ಬಿಲಿಯನ್ ಗಣಾಮ್ ಪಾಡುವಲಾತೀನಿ ಮೆಚ್ಚರ ಆರ್ಥಿಕ ವೆಟೀತೀನ ಅವಸ್ಥಾವಕ್ಕೆ ತಮಾಯಿ ಮೆಚ್ಚರ ನಯಾರಗನ ಮೇ ಕಲೆ ಅದಟ ಮೇವತ್ ಮಹಾ ಬಿಲಿಯನ್ ಗಣಾಂಗ್ ಪಾಡು ಲಭನ ಅದ ಅಪಿ ಮೇನಿ ಸಾ ತಮಾಯಿ ಅದ ಅಪೇ ರಟೆ ಮಿನಿಸುಂಟ ಅಪಿಟ ತೆಲ್ಟಿಕ ಗೇನ್ನ ಬರುವಣೆ ಮೇ ಮೇ ಗ್ಯಾಸ್ಟಿಕ ಗೇನ್ನ ಬರುವಣೆ ಮೇವಾ ಅಪಿ ಕ್ಯಾನ್ನೋಣ ಮೇಕೆ ಅತ್ತರ್ಮ ಗರು ಕ್ರೀಡಾಮತ್ತುಮನಿ ಮೇಕ ಅಪಿಟ ದೆನ್ ಕರನ್ನ ದೇಹ್ನೇ ದ ಮೇಕ ಹೆಮ ದಾಮ ಪಾಡು ಲಬನ್ ತೆಂಟ ತಮಾಯಿ ಎಣ್ಣೆ ಮೇಕ ಗರು ಅಮಿತ್ತುಮ ಮೇಕ ಇದಿರಿ ಪಚ್ಚರಾಮ ಮೇಕ ಬಿಲಿಯನ್ ಗಣ ಮಿಲಿಯನ್ ಗಣ ಮೇಕ ಪಾಡು ಇದು ಅಪಿಟ ಮೇಕ ಲಾಭ ಲಭನ ತೆನಗಟ ಗಿನಿಯನ್ನು ಪುಲುವಂದ ಕಿಯನೇಕ ಮೊಕದ್ದ ಏಕಟ ತೀನ ವೆಡ ಪಿಲುವಲ ಕಿಯನೇಕ ಮೊಕದ ಅಪಿ ದಾನ್ನವಾ ಅದ ಮೇ ರಟೆ ಅಪಿ ಮೇಹಮ ಜೀವತ್ವೆನ್ನೇ ಅಪ್ಪೇ ನಯವಾರಿಕ ಗೆವನ್ ನೆತಿ ನಿಸಾ ಅಪಿ ಅನಿವಾರ್ಯಮ ನಯವಾರಿಕ ಗೆವನ್ನ ಪಟಂಗನ್ನು ಪಟಂಗನ್ನು ಕೊಟ್ಟ ಮಹಾ ವಿಶಾಲ ಅಭುದೇಗಟ ರಟ ನೆವತ ಪತ್ತೆನು ಏನಿಸಾ ಬೇಗ ಎತ್ತಡಮ ಅಬ ಇವಕಟ ಹಿಟಬು ಎಪಿ ಅಪಿ ಏ ವಿಲಾವೇ ಇನ್ನೊಟ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಕ್ಯಾಬಿನೆಟ್ ತಮಾಯಿ ಮೇವ ತೀಂದು ಕಲ್ಲ ಮೇ ಕಲೆ ಅಪಿ ಅದಟ ದಕ್ಕಿನೋ ಮೇವ ತಮಾಯಿ ವರದಿ ತೀಂದು ಇದು ಏನಿಸಾ ಮಮ ಎಮತ್ತುಮಾಗೆ ಅಹನ್ನ ಕೆಮತಿ ಮೇವ ಲಾಭ ಲಭನ ತನಟ ಇದಿರಿಯಟ ಗಣ್ಣ ಪುಳುವ ಅಂತ ಕೇನ ಈಗ ಮಂಗ ಅಹನ್ನ ಕೆಮತಿ ಎಮತ್ತುಮಾಗೆ ಅರೋ ಕಥಾನಾಯಕ ತುಮನಿ ಮೈತ್ರ ಕಾಲೋಚಿತ ಪ್ರಶ್ನೆ ಮೈತ್ರ ಮೇ ರಟ ಮೇವನಿ ಪತ್ತೆಗಡ ಅತ್ತುನೇ ಮೇವನಿ ವರದಿ ವ್ಯಾಪೃತಿ ಕೇನಗ ಮಗೆ ಪೌದ್ಗಲಿಕ ಮತಿ ಏನಿಸಾ ಮಮತ್ತ ವಿಶಾಲ ಮುದಲಕ್ ವ್ಯಯ ಕರಲ ಈ ಕ್ರೀಡಾಂಗಣ ಜಯಶ್ರೀಮಂತಿರು ಕ್ರೀಡಾಮತಿಯವರೇ ಎತ್ತು ಮಾತನ್ನ ಏಕ ಬಿಲಿಯೊಂದು ಅಪಿ ಲುಕು ಆಂದೋಲನಾತ್ಮಕ ಕಥಾ ಏಕಾಲಿನ ಕಥಾ ಕರ ನಮ್ಮ ಕೆಸೆಯತ ಎ ತೀಂದು ದೆನ್ ರಜೆಯ ಕೆರೀಟ ಗೆವೀಮ ಅಪಿ ಯುತುಕಮ ಕೆರೀಟ ತೀಯನು ಏ ಯುತುಕಮ ಕೆರೀಟ ಇವ ಕರಗಿರಿನ ಇವಾಗ ಲೋಕ ಕುಶಲಾನೇ ಲಂಕಾವೇ ತಿಯನ್ನ ನಂಗ್ ಏಕೆ ಜಾಯಿಂಟ್ ವರ್ಲ್ಡ್ ಕಪ್ ನೆತುವ ತನಿ ಸತ್ಕಾರ ಕರಟಿ ಲಂಕಾವ ಕರನ್ನ ನಂಗ್ ಕ್ರೀಡಾಂಗಣ ಪಹಕ್ ಅವಮಶೇ ಲಂಕಾವತುಲು ತೀಯನು ಬಟ್ ಅಟ್ ವಾಟ್ ಕಾಸ್ಟ್ ಕಿನಗೈ ಪ್ರಶ್ನೆ ಕಿಯಕ್ ವೇದಂ ಕಲ್ಲದ ಮೇ ಕ್ರೀಡಾಂಗಣ ಅದನ್ನು ಕೇಳಿದೆ ಅಪ್ರೆ ಅತ್ರಮ ಎಸ್ ಎಸ್ ಸಿ ಕ್ರೀಡಾಂಗಣ ತಿಬ್ಬ ಓವಲ್ಲಕ ಸವರಣಿತು ಕ್ರೀಡಾಂಗಣ ತಿಬ್ಬ ಇವಾಗೇವ ಇಟರ ಲುಕು ಅಡು ಮುದುಲಕಟ ಇಟರ ಲುಕೋಟ ಸಂವರ್ಧನೆ ಕಾ ನತಿ ಮೇಕ ಮೈ ಪೌದ್ಗಲಿಕ ಮತೆ ನಮ್ಮ ಏ ಕಾಲೆ ಗತ ತೀಂದು ಅನುವ ಕರಪು ಕ್ರೀಡಾಂಗಣ ಮೇವ ಕೆಸೆ ತತ್ ಮೇವೆನು ಕೂಡ ಶ್ರೀಲಂಕಾ ಕ್ರಿಕೆಟ್ ಆಯ್ತನೆ ಡಿಪಾಸಿಟ್ ಎತ್ತಿನೋ ಮಿಲಿಯನ್ ವಿಸಿನಾಮೇಕ ಡಾಲರ್ ತಿಮ್ಮ ಆಯ್ತನೋ ಹೀಗೆ ಓನ್ ಅತ್ತಸೆಮ್ಮ ಕಲಮನಾಕಾರಿತೆ ಸಹ ಅವ್ಗೆ ಎಫ್ ಡಿ ಎಗೆಮ್ಮ ಏನ ಆದಾಯ ಮತ್ತೆ ಕ್ರಿಕೆಟ್ ಆಯ್ತನೆ ವಿಸಿ ಮುದಲ್ ಪ್ರಮಾಣ ಇತರು ಕರಗಿನ ತೀಯನೋ ನಮ್ಮ ಕೆಸೆ ವೇತಾತ್ ಅಪಿ ಮೇ ಲಂಗದಿದ್ದ ಅವಶ್ಯಕ ತವತ್ ಕ್ರೀಡಾಂಗಣ ಲಂಕಾವಟ ಅವಶ್ಯತಾ ವ್ಯಕ್ತಿನ ಸಹ ಅಪಿ ಹೋಮಾಗಮ ಮಹಿಂದ್ರ ರಾಜಪಕ್ಷ ದೀಗಮ ಕ್ರೀಡಾಂಗಣ ಇತನ ಕ್ರಿಕೆಟ್ ಕ್ರೀಡಾಂಗಣ ವೆಂಕಲ್ಲ ದಿನ ಏಕೆ ವೆಡಗಟ್ಟು ಪಟಂಗತ್ತಮ ಲಂಕಾವಟ ಇಂಟರ್ನ್ಯಾಷನಲ್ ಸ್ಟೇಡಿಯಂ ಪಹಕ್ ಲಭೀಮ ತುಲ ಲಂಕಾವ ತುಲ ವರ್ಲ್ಡ್ ಕಪ್ ತಿಬೀಮ ಹರಹ ವಿಶಾಲ ಲಾಭ್ಯಾಕ್ ಗನ್ನ ಪುಳಿ ಇವಾಗೆ ಅಪಿ ಅಲುತ್ ವಡಪಿಲ್ಲಲ್ಲೇ ಅನ್ನಟೋನೆ ಇವಾಗೆ ಮತ್ತೆ ತೀನ ಕ್ರೀಡಾಂಗಣ ಆರಕ್ಷಾ ಕರಗನ್ನೋನೆ ಇವಾಗೆ ಪಿಟ ಟೂರ್ನಮೆಂಟ್ಸ್ ಕೂಡ ಮೈತ್ರ ಕಾಂತಾ ಲೋಕ ಕುಶಲಾನೆ ಲಂಕಾವಟೇನೋ ಇದು ಇವಾಗೆ ತರಂಗೆ ಹೋಸ್ ಕಿರಿ ಮೀದಿ ಐ ಸಿ ಸಿಗೆ ವಿಶಾಲ ಮುದ್ದಲಾಕ್ ಲಂಕಾವಟ ಲಭಾದೇನ ಅತಿ ಏಕ ಹರ ಅಪಿ ಎಂ ಕೆ ಸಿ ಬಟ್ಟಮಗ ನೆವತವ ರಿಕವರಿಯ ಬಲಾಪುರತ್ತಿನ ಬೋಲು ದೇವನ ಪ್ರಶ್ನೆ ಅಪೆ ವೀರ ಸುಮನ ಮಂತ್ವ ಕಥಾನಾಯಕತುಮನೆ ಲಲಿತೆಲ್ಲಾವಲ ಮಂತುಮ ಕಥಾಕರಪು ಪ್ರಶ್ನೆ ಸಹ ಅರು ವರ್ತಮಾನ ಕ್ರೀಡಾಮತ್ತುಮ ದೀಪ ಉತ್ತರೆಯ ಮಂಗಿತಾನೆ ಏ ಕಾರಣಾವಲ ತವತ್ ಪರಸ್ಪರ್ಯಾಕ್ ಮತ್ತು ಏಮೇನ್ ತೀಯನುವ ದಮ್ಮೆ ತೀಯನ ಕ್ರೀಡಾ ಪಿಟ್ಟಿಗೆ ನಡತ್ತು ಕರಗಣ್ಣ ಸಹ ನಾಯಕವಾಗಣ್ಣ ಬ್ಯಾಕಿಯನಿಗೆ ತಮ್ಮ ಬದುಮಾಗೆ ಬತ್ತೆಂಚ ಅಪೇ ಬತ್ತೆಂಗ್ ಕೇವನದೆ ದಂಗೆ ಅವಸೆ ಗಂಪಹ ತವತ್ ಜಾತ್ಯಂತ್ರ ಕ್ರಿಕೆಟ್ ಕ್ರೀಡಾಂಗಣ ಹದನವ
ජාත්‍යන්ත්‍ර පාපන්දු ක්‍රීඩාංගනයක් හදනවා කියන එක මාධ්‍ය වලින් අපි දැක්කා. බුදුමාම කියනවා හෝමාගමත් හදනවා. දැන් ගම්පහ ඔබතුමා වත්තලෙන් චන්දිල්ලන් හදන නිසා දන්නේ නැහැ. ගම්පහත් තව ක්‍රීඩා පිටියක් හදනවා කියලා මාධ්‍ය වලින් දැක්කා. එතකොට අපිට මේ ඒක ක්‍රිකට් බෝ ICC එකෙන් හරිය ෆුට්බෝල් ෆෙඩරේෂන් මේ වෝල් ෆෙඩරේෂන් එකෙන් හරි මේ සල්ලි හම්බෙලා හදන එක හරිය නහුන් නඩත්තුව සහ අනිත් කටයුතු අනාගතයේදී අපිට මේ වගේම බාර දෙන්න වෙනවා. ඒක නත් ඔබතුමා තාක්ෂණිකව හිතන්න කියන කාරණාව හිතන මම හදන්න එපා කියන නෙමෙයි. මමත් පළාත් ක්‍රීඩා අමාත්‍යවරයෙක් විදිහට මේ ක්‍රීඩා පිටිය චරිත පාසල සංවර්ධනයට සම්බන්ධ කැමති කෙනෙක් විදිහට ඒක නත් තවත් තාක්ෂණික විදිහට සහ විද්‍යාත්මක විදිහට හිතන්න අපිට නැවතත් කියන්න වෙයි. අර හරියින් හදපු අර ගම්පහ ග්‍රවුන්ඩ් එකත් අපරාධයක් කියන එක කියන්න වෙන්නේ අර Google බැලුන් එක වගේ. මගේ ප්‍රශ්නේ වෙන්නේ කරු හැමතිම නෙමෙයි කාරණාව නෙවෙයි. දැන් මෙහෙම ක්‍රීඩා පිටි සංවර්ධනයේ සම්බන්ධව පළාත් සහ දිස්ත්‍රික් ක්‍රීඩා සංකීර්ණ සංගණනාවක් පහුගිය කාලයේ පහුගිය හැමරජයක්ම මැදිහත් වෙලා හැදුනා. ඒක මෙතන හිටියා මහින්දානන්ද අලුත්ගමගේ හැමතිතුමා අතන ඉන්නවා. දයසිරි හැමතිතුමා ඉන්නවා. නවින් දිසානායක හැමතිතුමා හිටියා. ඒ හැම හැමතිවරයෙක්ම මේක ඉස්සරහට ගියා. දැන් මේක සංකල්පයක් විදිහට ඉතාමත් හොඳයි. පළාතර ක්‍රීඩා පිටියක් දිස්ත්‍රික්කට ක්‍රීඩා පිටියක්. ළමයි මේක හදනකොට මේ ක්‍රීඩා පිටි නඩත්තු කරු ඇමැතිතුමනේ ගරු කතානායකතුමා ඔබතුමා දන්නවා කොටවිල ක්‍රීඩා සංකීර්ණ මාතර දිස්ත්‍රික් ක්‍රීඩා සංකීර්ණය ක්‍රීඩා අමාත්‍යාංශයේ තීන්දුව ගත්තේ මේක පරිපාලනය අදාළ පළාත් පාලන ආයතනයට දෙන්න. දැන් කොටවිල ක්‍රීඩාංගණය පළාත් පාලන ආයතනයේ ප්‍රාදේශ සභාව, වැලිගම ප්‍රාදේශ සභාව. ඉතින් මේක ආණ්ඩුවටවත් කරන්න බැරි දෙයක්. මේක තාර්කික නැහැ. අපි ඒ වෙලාවෙ ඉල්ලුවා කොටවිල හෝ දඩල ක්‍රීඩාංගණය දකුණු පළාත් සභාවට දෙන්න කියලා. නමුත් දකුණු පළාත් සභාවට දුන්නේත් නැහැ. දැන් වෙලා තියෙන ගරු ඇමැතිතුමනි ඔබතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලන කාරණාව දැන් මේ ක්‍රීඩා පිටි හරි ගැස්සුවට පස්සේ දැන් කොටවිල ක්‍රීඩාංගණය දැන් සියලු මිල තීන්දුව කරන්නේ කොළඹ DG එහෙම නැත්නම් ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුව. දැන් ඉන්ඩෝර් ග්‍රවුන්ඩ් එකේ බැඩ්මින්ටන් කෝට් හතරක් තියෙනවා ඔබතුමාත් ක්‍රීඩකේ. දැන් ඊයේ පෙරේදා මේක මිල වැඩි කිරීම තීන්දුව කරලා එක කෝට් එකක් වෙනවා රුපියල් 800ක්. එක කෝට්ටයක් වෙනුවෙන් මේ ග්‍රවුන්ඩ් එක දෙන්නේ නැහැ. කෝට් හතරම ගන්න ඕන. පැයකට 3200ක් ගෙවන්න ඕන. ළමයි දෙන්නෙක් සෙල්ලම් කරා වුණා පැයක්, ප්‍රැක්ටිස් කරා වුණා 3200ක් ගෙවන්න ඕන. මේක සහගහන මුදලක් බවට පත් වෙලා තියෙනවා අහිංසක පාසල් සිසුන්ට. අද දකුණු පළාතේ බැඩ්මින්ටන් ක්‍රීඩාව ඉතාමත් වේගෙන් දියුණු වෙනවා. රමේෂ් පදින නැමැත්තම දැන් එදා ගාල්ලට සීමා වෙච්ච බැඩ්මින්ටන් ක්‍රීඩාව, අම්බලංගරට සීමා වෙච්ච බැඩ්මින්ටන් ක්‍රීඩාව ද මාතරත් ඉතාමත් වේගෙන් දියුණු වෙනවා. අපි ඔබතුමාගෙන් ඉල්ලුවා අඩුම ගානේ දැන් ඒකේ ඇකඩමි හරි අරව මේවා හරි පෞද්ගලික ප්‍රැක්ටිස් නෙමෙයි. පාසල් දරුවන්ට පාසල විසින් බුකින් කරනකොට පාසල් විසින් වෙන් කර ගන්නකොට මේකට සහන මිලක් දෙන්න කියලා ඔබතුමා පිළි අරගෙන අමාත්‍යාංශ නියෝගයක් නිකුත් කරා. දැන් මාස කිහිපයකට කලින් තවමත් ඒ නියෝගය ක්‍රියාත්මක වෙලා නැහැ. දැනටත් පැයකට රුපියල් 3200ක් ගෙවන්න ඕන. එකලම දෙන්නෙක් ප්‍රැක්ටිස් කරන්න උනත් ඒක නිසා අඩුම ගානේ පාසල විසින් බුක් කරන ස්විමින් පූල් එක සහ එහෙම නැත්නම් ඉන්ඩෝර් ග්‍රවුන්ඩ් එකේ ඒ මුදල් අඩු කිරීම කවදාද සිදු කරන්න කියලා ඔබතුමාගෙන් අහන්න කැමතියි. මේ ප්‍රශ්නේ උත්තර දීලා ඉන්නවද? මේකත් ගන්නවා. හා කියන්න. මේකටම තව කාරණයක්. මොකද මෙතන මහින්දානන්ද අලුත්ගමුවත් ඉන්නවා, මමත් ඉන්නවා. අපි මේ දිස්ත්‍රික් පළාත් ක්‍රීඩාංගණය හැදුවේ කරු කතානායකතුමනි, ඒ පළාත්වල තියෙන ළමයින්ට අවශ්‍ය කරන පහසුකම් ටික ලබා ගන්න. අත වශයෙන් මෙතුමා කියන කාරණේත් ඇත්ත. මම එදා අපි මමත් අපේ හරින් ප්‍රාන්ත මෙතුමත් අපි දවල් භෝජනය ගන්න වෙලාවත් අපි දින කතා කරා. මොකද හේතුව කරු කතානායකතුමනි, මේ දිස්ත්‍රික් ක්‍රීඩාංගණ පළාත් ක්‍රීඩාංගණ පළාත් සභාවට පාලනය කරන්නවත් බෑ, ප්‍රාදේශ සභාව හෝ නගර සභාවට පාලනය කරන්නවත් බෑ. මේවා වෙනම මම එතුමාට යෝජනා කරා. මේ එතුමා මම කිව්වේ දැන් ඔබතුමා දන්න දඹුල්ලේ ක්‍රීඩාංගණය එතන ඒවා හරි ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මම අපේ එතුමාගෙන් ඉල්ලුවා සුගතදාස් ස්ටේඩියම් එකේ යටතේකරු කතානායකතුමා මේ සියලුම ස්ටේඩියම්ස් එක එකට අරගෙන ඒකේ වෙනම පාලක මණ්ඩලයක් හදලා ඒක හරහා ලංකාවේ තියෙන සියලුම ක්‍රීඩාංගණ, ඒ කියන්නේ මේ පළාත් සහ දිස්ත්‍රික් ක්‍රීඩාංගණ ටික පාලනය කරන්න. මොකද ප්‍රාදේශ සභාවලට හෝ නගර සභාවලට පළාත් සභාවලට මේවා දෙන්න එපා. මේක තේරෙන්නේ නැහැ ගරු කතානායකතුමා. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලන කරුණා කළා වහාම මේකට අවශ්‍ය කරන වැඩ පිළිවෙල ගන්න අපිට දෙන්න පුළුවන් සහයෝගය අපි දෙන්නම්. ඊට අමතරව මේ අර කිව්වාගේ පාසල් ළමයින්ට යම් කිසි විදිහ එතකොට ඔබතුමාට ඒක ගත්තොත් තමයි ඔක දෙන්න පුළුවන් වෙන්නේ. නැත්තම් වෙන්නේ ගරු කතානායකතුමා නැත්තම් වෙන්නේ මොකද ආදායම් හොයන්න ගරු කතානායකතුමා මේවා තමන්ට හිතුව ගන්න දෙනවා. ඒ නිසා මම හිතන්නේ ඔබතුමා ඒ ගැන හිතුවත් හොඳයි කියලා මම යෝජනා කළා. ජයසේකර ඔබතුමාගේ උත්තරෙම්ම අනිත් උත්තරේ ආව. මොකද තාඋනේ සුගද්දාස මීගිය ළඟදී මම මාස දෙකකට ඉස්සෙල්ලා අපි එක්ස්ප්‍රෙෂන් ඔෆ් ඉන්ට්‍රෙස්ට් EOI එක කැඳෙව්වා පෞද්ගලික අංශයේ සහයෝගය ලබා ගන්න. මොකද කිලිනොච්චි එහෙම තියෙන ක්‍රීඩාංගනේ ප්‍රාදේශීය ලේකම් යටතේදී ඒක කිසිම විදිහකින් පරිපාලනය වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට එක්ස්පර්ටිස් එකක් නැහැ. පිටණියට මිලියන 400ක් විතර වේදම් කරලා ඉන්ඩෝ ස්ටේඩියම් අදලා පූල් අදලා ගෙම්බෝ විතරයි පූල් එකේ ඉන්නේ. ඒ වගේ ඉතාමත්ම අපරාධ නාස්තියක් මේ ස්ටේඩියම් හරහා විශාල වශයෙන් වෙලා තියෙනවා. ඒ වගේම අර
තාක්ෂණික දැනුම නැතිකම හැබැයි අපේ මන්ත්‍රීතුමා කිව්වා වගේ 3200ක් අය කිරීම ඒගොල්ලන් ඒ අය කිරීම කරන්නේ මේන්ටේනන්ස් කෝස්ට් එකට යන වියදමත් එක්ක ඔයාලා තියෙන ඔක්කොම අර වුඩන් ෆ්ලෝස් ඒවා කැඩෙද්දී හැබැයි ඉතින් ඒකට ක්‍රීඩා අමාත්‍යාංශය වෙනම අරමුදලකින් හරි ඒ දරුවෝ වෙනුවෙන් ඒක කව කරන්න ඕනේ. ඒ නිසා එහෙම සාම හරි ටෙක්නිකල් වැඩපිළිවෙලක් හැදිලා නැහැ. නමුත් අපි EOI කැඳෙව්වා පෞද්ගලිකාංශයේ ආයතන කීපයක්. නමුත් පාසල් දරුවන්ට එහෙම දුන්නත් පාසල් දරුවන්ට නොමිලේ ඒ කාල අපි ටයිම් ෆ්‍රේම් එකක් වෙන් කරලා ඔවුන්ට ඒක මේ පාවිච්චි කිරීමට අවසර ලබා දෙන්න. හැබැයි මම දයසිරි මන්ත්‍රීතුමාට එතදා කතා කරද්දී කිව්වා අපි කැබිනට් පත්‍රිකාවක් හදලා තිනවා. මමත් හිතන්නේ සුගතදාස ක්‍රීඩාංගනේ සුගතදාස නෙට්වර්ක් එකේ යටතේ මේ ස්ටේඩියම් ටික අරගෙන ඇත්තසෙම මේ ස්ටේඩියම් වල සෝල විතරක් ගැහුවා. ස්ටේඩියම් වල වහලවල සෝල ටික විතරක් ගැහුවොත් එම් විශාල මුදලක් ඉතුරු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි ඒක ගැනත් පොඩි ටෙක්නිකල් වාර්තාවක් අරගෙන තියෙනවා. ඒ වගේ කොහොමද මේක ප්‍රොෆිට් කරන්න කියන එක මේ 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 ක්‍රීඩාංගන මොකද ගොඩක් වෙලාවට ගමේ තියෙන ක්‍රීඩාංගනයට සෙල්ලම් කරන මිනිසුන්ගෙන් සල්ලි ගත්තොත් එම ගුටි කන වැඩක් ඒක. ඒ මොකද පිටරේනියට දුවන්ඩවත් දෙන්නේ නැහැ කියන ලොකු ප්‍රශ්නයක් සමාජික ප්‍රශ්නයක් මේ සමාජීය ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ නිසා ගරු කතානායකතුමනි මේ සම්බන්ධයෙන් දීර්ඝ වැඩපිළිවෙලක් හදලා තියෙනවා. මම හිතනවා මට තව සති දෙකකින් විතර මේක සම්පූර්ණ වශයෙන් ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. මමත් හිතන්නේ හොඳම දේ තමයි සුගතදාස ක්‍රීඩාංගනයේ සංකීර්ණයේ අටතට අරගෙන මේවා ඉතාමත් හොඳින් පරිපාලනය කරන ඇත්තසම ඔබතුමාලා දන්නවනම් කෙත්තාරම ග්‍රවුන්ඩ් එකක් තියෙන්නේ. එහෙම නැත්නම් ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගනයේ තියෙන්නේ සුගතදාස යටතේ. හැබැයි අවුරුද්දටම හම්බ වෙන්නේ මම දැන් ලක්ෂ දෙකක් දුරදී පොඩි සොච්චම් මුදලා. ඒ නිසා අපි ඇත්තසම කැබිනට් එකට පත්‍රිකාවක් දානවා කෙත්තාර ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගනයේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකටම තියාගෙන අඩුම ගානේ බිලියන 1.5ක්වත් අපි තක්සේරුවක් කරගෙන යනවා. ඒක අරගෙන සුගතදාස ක්‍රීඩාංගනය නැවතවසාවක් නවීකරණය කරලා අනිත් ක්‍රීඩාංගනෙටත් හරි සිස්ටම් එකක් දාලා පරිපාලනයක් හදලා ඒ පරිපාලනය යටතේ මේක ගෙන්න ගන්න තමයි බලන්නේ. මොකද කෙත්තාරම් ක්‍රීඩාංගනේ සුගතදාසට අරගන්න බෑ කවදාවත් ආයෙත් පාරක්. ඒක සම්පූර්ණ ශ්‍රී ලංකා ක්‍රිකට් හයි පර්ෆෝමන්ස් සෙන්ටර් එක ඔක්කොම තියෙන එක ඇතුලේ. ඒ අපි එවැනි වැඩපිළිවෙලකටත් යොමු වෙමින් පවතිනවා. මම කාලෙදී ටික ලබා දෙන්න. 9 වෙනි ප්‍රශ්නේ වේලුකුමා මන්ත්‍රීතුමා.